සුබ දවසක්. දැන් වීඩියෝ නේ සෝරි. හැමෝටම සුබ දවසක්. හරි අද පස්සේ ගෙනත් තියෙනවා ලීටරේ බෝතලේ වතුර චැලෙන්ජ් එක. TikTok එකේ මට චැලෙන්ජ් එකක් දීලා තිබ්බා පසියට විතරක් කරන්න කියලා DJ production එක අනිත් අයට කරන්න එපා කියලා දාලා තිබ්බා. ගිහින් බලන්න. ඉතින් මෙන්න මේ ලීටරේ බෝතල්. තව මං තෝරගත්තේ බෝතල් 8ක් දීලා පෙන්නන්න කිව්වා. බලමු මට බැරි වෙයිද කියලා පුළුවන් වෙයිද. හරි වීඩියෝ එක චීට් කරන්න නැති අවංක කොල්ලෝ කෙල්ලෝ ටික ටක් ගාලා කමෙන්ට් එකක් දාමු. පුළුවන් වෙයිද බැරි වෙයිද කියලා. හරි එහෙනම් යන්. එක බෝල තියෙන්නේ පුරව පුරව බොමු අට. කැමරාමන් ගණන් කරා පිටිපස්සේ ඉඳගෙන කැමරාමන් තමා සුබස් දන්නවනේ. වන් එක බොන්න හදන්නේ ඉස්කෝලේ 1යි ආවා 2යි විතරයි. 3යි. වෙලාවක් යන්නේ නෑ බං ඕන එකට බොන්න පුළුවන්. වීඩියෝ එක ෆාස්ට් ෆෝවර්ඩ් කරන්න ඉඩ තියෙනවා හොඳ. ඒ වුණා බොනවා. මේ ඩිංගට මැති ගියාම බඩ පිරෙනවනේ බං. මට බොන්න බැරි වෙයිද? කැමරාමන්ට මොකක් හරි කරමු. බෝතල් දෙකක් බොනවා. අනිවා බෝතල් දෙකක් බොනවා. බීගෙන බීගෙන යන්න. අටක් බොන්න පුළුවන්ද බං? බීහන්කෝ. බොමු බං. බඩට යන්නෙත් නෑ බං කාපු ගමන්. බලපන් මම මේ කට් කරන්නකෝ. තුනයි. මල්ලි ඇවිල්ලා වාතයක් එන්නේ නැතුව ඒක වීඩියෝ එක කට් කරේ. හොඳේ නැතුව මේ ගානම තමා බොන්න අමාරු කිව්වේ බඩට යන්නෙත් නෑ කිව්වේ. ඒ අනුව තමා අයින් කරන්නේ නෑ. කොහොම හරි බොන්න. ෂික් අපිට බොන්න බෑ කිව්වනේ. අටක් තියා එකක්වත් බොන්න බෑ බං මට. බලමු. මුට්ට දුන්නා නම් ලීටර් 10ක් ගන්නවා ආයි. අනිවා. කාපු ගමන් ඒක. බීගෙන බීගෙන පලයන්. එහෙම බොන්න බෑ බං මේකේ. හිරිකඩුප්පි වෙනවා බං. බීහන් බීහන්. හිරිකඩුප්පි වෙනවා. බෙහෙත් බොන සීන් එකක් වගේ දැන් දැන්. උඹට චැලෙන්ජ් එක කරේ අටක් බොන්නද? අනේ. අටක් නම් බොන්න බෑ සෝරි ඈ. බෝතලේ බොනවා. අඩෝ බෑ බං. බෑ. මෙන්න හිරිකඩු පිපිලා මේ. හොඳට පේනවද බලන්න? අර කට්ටිය කියන්නේ හිරි පිපිලා කියලා. හ්ම් හ්ම්. මයිල් කෙලින් වෙලා. මයිල් නෙමෙයි ඉතින් අර. බෑ බං. අඩෝ බෑ. හරි. මේ පොඩ ඉන්න. අම්මට සිරියකෝ. මේ මට බොන්න බැරි වුණා මං බෝතලේ මෙච්චරක් ඉර බිව්වේ. මූ යකෝ ගත්ත ගමන් ගහලා දැම්මානේ. හරි බලමු. බලමු කොච්චර බොයිද කියලා. මට නම් බෑ මෙතනින් එහාට බොන්න බෑ මෙතනින් එහාට බෙව්වොත් වැටෙනවා මං. එච්චරයි ආයේ. DJ production එකේ අයට චැලෙන්ජස් දෙන්න ඉතින් පුළුවන් චැලෙන්ජස් දෙන්න කරන්න පුළුවන්. මේ මේවා පට්ට අමාරුනේ බං. කල එක අඩු වැඩි කරනවා ඉතින්. අම්මට සිරි කොල්ලා. බෝතල් අටක් හොඳේ. බය වුණාද? කැමරාව පැහැදිලි මදි බං. ඒ විතරනේ කැමරාව මාරු විදිහට හෙල්ලෙනවා බං. බඩ බලමු. බුදු අම්බෝ. ඔය ගුඩුසුත් යනවා බං. අඩෝ බෝතලයක් ගැව්වා. හරි හරි තව තියෙනවා. තව හතක් තියෙනවා. බැයිද? තව එකක් බොමු. තව එකයි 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 එකයි. වීඩියෝ එක ෆාස්ට් ෆෝවර්ඩ් කරනවා ගයිස්. තව එකයි. මේ මූ බොනවා යකෝ මේ මම කියන්න කලින් බොනවා. වීඩියෝ එක ෆාස්ට් ෆෝවර්ඩ් දාන්නත් බෑ බං. මේ කම්පියුටර් එකේ අවුලක් තියෙනවා එඩිට් කරන්න මූ බොනවද බං? ඔව් නේ. අඩෝ ඊකත් බිව්වා. වීඩියෝ එක කට් කරා සෝරි ඈ මේ වීඩියෝ එක කට් කරන්න ඕනේ. මාව ලිස්සන්න ගියා ඒකයි. හුම් බෝතලේම ගැහුවා ඒ අතරේ. මේ දවස්වල වහිනවනේ. බෝතල් හතරයි. හතරෙන් බෝතල් දෙකයි නේ අපි පෙන්නුවේ. අනේ සෝරි ඔයාලට සෝරි වෙන්න ඕන ඉතුරු බෝතල් ටික පෙන්නන්න බැරි වුණා. දැන්ට හතරක් බිව්වා. චැලෙන්ජ් එක දුන්න එක්කෙනාට thank you. බෝතල් හතරක් ගැහුවා. ඉතින් ඔතනින් එහාට නෑ අපිට එන්නට බෑ. අම්බෝ බං. මේ චැලෙන්ජස් තියෙනවා නම් දෙන්න. මේ අද හවස අපි වීඩියෝ එකක් දාමුද අලුතෙන්? වැස්ස කියන එක. වැස්ස වීඩියෝ එක අනිවාර්යෙන් අපේ DJ production එකට රිලීස් වෙනවා. බලාගෙන ඉන්න රිලීස් වෙනකන් ඉතින් මාව පෙන්නපන්. කැමරාව අරන් කියන්නත් දෙයක්ද ඕක? හරි ඉතින්. වැස්ස කියලා වීඩියෝ එකක් එන්න ඉඩ තියෙනවා. සමහරක් වෙලාවට ඉතින් නම එහෙ මෙහෙ වෙන්න පුළුවන්. චැලෙන්ජ් කරපු එක්කෙනා චැලෙන්ජ් කරපු එක්කෙනා දකින්නේ මේක අපි කරා කියලා. අපේ පොඩි කමට අපි මේක කරා. පුළුවන් විදියට කරා. පුළුවන් විදියට කරේ. එයා දැනගන්න ඕන පොඩි අයට මෙහෙම චැලෙන්ජ් දෙන්න නැතුව ඉන්න. අයියෝ අයියෝ ඔය දැන් පණ නැතුව ඉන්නේ වතුර බීලා හොඳේ. හරි ඒව නෙමෙයි චැලෙන්ජස් තියෙනවා නම් දෙන්න ඉතින් ඔය ෆ්‍රී ෆයර් මං ෆ්‍රී ෆයර් ගහනවා ඇත්ත කියන්නේ. බොන ඒවා නම් බෑ, මේ කන ඒවා නම් කමකුත් නෑ. අන්න අන්න කිව්වා අන්න කිව්වා ප්‍රභාකරන් කිව්වා. හරි හරි ඉතින්. චැලෙන්ජස් තියෙනවා නම් දෙන්න. ෆ්‍රී ෆයර් චැලෙන්ජස් තියෙනවා නම් දෙන්න. තව ඉතින් මොනවද බං? කස්ටම් නම් කස්ටම් ඒ වගේ ඒවා දෙන්න. ඕන එකක්. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලොල බෙල් නොටිෆිකේෂන් එක ඕල් කරලා තියන්න. එහෙනම් ඔයාලා අනිවාර්යයෙන්ම අපේ වීඩියෝ එක සුටුස් ගාලා ළඟට එනවා. එහෙනම් අදට මම යනවා.